Netbeans YouTube channel එකේ අලුත්ම lesson series එකේ අපි කතා කරන්නේ ලේසියෙන්ම desktop application එකක් සාදාගන්නේ කොහොමද කියලා. ඒ සඳහා අපි Java language එක යොදා ගන්නවා. අපි code කරන්න යොදාගන්නේ Netbeans IDE එක. පල්ලෙහා තියෙන description එකේ මම Java සහ Netbeans download කරන්න link දෙක දාලා තියෙනවා. අපි මුලින්ම අපේ computer එකේ Java තියෙනවද කියලා බලමු. අපි මේ සඳහා CMD එකේ මේ දක්වන ආකාරයට Java C ලෙස type කරනවා. එතකොට අපිට පෙන්නනවා මේකේ Java නැහැ කියලා. ඊට පස්සේ අපිට මේ computer එකට Java install කරගන්න ඕනේ. ඒ සඳහා අපි අර download කරගත්තු Java software එක අපි මෙහෙම install කරගන්නවා. අපි දැන් බලමු අපේ computer එකේ Java path එක හදාගන්නේ කොහොමද කියලා. ඒකට this PC එකේ local disk C එකේ program file වල Java folder එක ඇතුලේ JDK 1.8 කියලා folder එකක් තියෙනවා. ඒක ඇතුලේ තියෙනවා මෙහෙම bin කියලා folder එක. ඒක ඇතුලට ගිහිල්ලා ඒක උඩ තියෙන path එක අපි copy කරගන්නවා. copy කරගෙන ආපහු අපි this PC properties වල advanced system setting වල environment variables කියලා නෝ ඒකට ගිහිල්ලා system variable වල path කියලා කොටසක් තියෙනවා. අපි මේ path කියන කොටස ක්ලික් කරගෙන ඒක edit කරගෙන new path එකක් අපි ඇතුළත් කරගන්නවා. ඊට පස්සේ අර copy කරගත්තු path එක එතෙන්ට copy paste කරලා okay කරගෙන අපි දැන් බලමු අපේ computer එකට Java වැටලා තියෙනවද. ඒකට ආපහු CMD එකට ගිහිල්ලා Java C ලෙස type කරනවා. එතකොට අපිට පේනවා මෙහෙම command දැන් අපි අපේ computer එකට Java දාගෙන ඉවරයි. ඊළඟට අපිට coding කරන්න ඕන IDE එක. ඒකට අපි use කරනවා කිව්වේ Netbeans IDE එක. අපි දැන් මේ Netbeans IDE එක download setup එක අපි මේ විදිහට install කරගන්නවා. අපි මේ install කරගත්තු Netbeans වලින් අලුත් project එකක් හදාගන්නේ කොහොමද කියලා ඊළඟ වීඩියෝ එකේදී කතා කරමු. අපිට subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. bell icon එක click කරන්න. එතකොට අපි අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් එයි. ඊළඟ වීඩියෝ එකේ හමු වෙමු.